නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යා චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති සාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ තත්‍ර කෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති බදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුම් භගවා ඒතදවෝච භූත පුබ්බං භික්ඛවේ දේවාසුර සංගාමෝ සමූපබ්බුල්ලෝ අහෝසි අතකෝ භික්ඛවේ සක්කෝ දේවානමින්දෝ දේවේ තාවතිංසේ ආමන්තේසි සචේ මාරිසා දේවානං සංගාම ගතානං උප්පජ්ජේය භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා මමේව තස්මින් සමයේ ධජංගං උල්ලෝකෙය්‍යාතේ මමං හිවෝ ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති නෝ චේමේ ධජග්ගං උල්ලෝකෙය්‍යාත අත පජාපතිස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත පජාපතිස්ස හිවෝ දේව රාජන්ත ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති නෝ චේ පජාපතිස්ස। තිස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත වරුණස්ස හිවෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්පිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති නෝ චේ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ ඊසානස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත ඊසානස්ස හිවෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්පිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති තං ඛෝ පන භික්ඛවේ සක්කස්ස වා දේවානමින්දස්ස ධජග්ගං උල්ලෝකයතං පජාපතිස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං වරුණස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං ඊසානස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්පිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහියේථාපි නෝපි පහියේථ තං කිස්ස හේතු සක්කෝ භික්ඛවේ දේවානමින්දෝ අවීතරාගෝ අවීත දෝසෝ අවීත මෝහෝ භීරුච්ඡම්භි උන්ත්‍රාසි පලායි අහංච කෝ භික්ඛවේ එවං වදාමි සචේතුම්හා කං භික්ඛවේ අරඤ්ඤගතානං වා රුක්ඛමූලගතානං වා ශුඤ්ඤාගාරගතානං වා උප්පජ්ජෙය්‍ය භයං වා චම්පිතත්තං වා ලෝමහංසෝ වා මමේව තස්මින් සමයේ අනුස්සරෙය්‍යාථ ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති මමං හි වෝ භික්ඛවේ අනුස්සරතං යං භවිස්සති භයං වා චම්පිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති නෝ චේ මං අනුස්සරෙය්‍යාථ අථ ධම්මං අනුස්සරෙය්‍යාථ ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති ධම්මං හි වෝ භික්ඛවේ අනුස්සරතං යං භවිස්සති භයං වා චම්පිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති නෝ චේ ධම්මං අනුස්සරෙය්‍යාථ අථ සංඝං අනුස්සරෙය්‍යාථ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සංඝං හි වෝ භික්ඛවේ අනුස්සරතං යං භවිස්සති භයං වා චම්පි තත්තං වා ලෝමහංසෝ වා සෝ පහීයිස්සති තං කිස්ස හේතු තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ වීතරාගෝ වීතදෝසෝ වීතමෝහෝ අභීරු අච්ඡම්බි අනුත්‍රාසි අපලාහීති ඉදම වෝච භගවා ඉදං වත්වා සුගතෝ අථාපරං ඒතද වෝච සත්තා අරඤ්ඤේ රුක්ඛ මූලේ වා ශුඤ්ඤාගාරේව භික්ඛවෝ අනුස්සරේත සම්බුද්ධං භයං තුම්හාකනෝ සියානෝ චේ බුද්ධං සරිය්‍යාත ලෝක ජෙට්ඨං නරාසභං අථ ධම්මං සරිය්‍යාත නීයානිකං සුදේසිතං නෝ චේ ධම්මං සරිය්‍යාත නීයානිකං සුදේසිතං අථ සංඝං සරිය්‍යාත පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං එවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා චම්පි තත්තං වා ලෝමහංසෝ නයෙස්සති තේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං එවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිවාපේ තේන කෝ පන සමයේන ආයත්මා මහා කස්සපෝ පිප්ඵලි ගුහායං විහරති ආබාධිකෝ දුක්ඛිතෝ බාල ගිලානෝ අථ කෝ භගවා සායන්න සමයං පතිසල්ලානා වුට්ඨිතෝ යේනායත්මා මහා කස්සපෝ තේනුපසංකමි උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදී නිසජ්ජ කෝ භගවා ආයස්මන්තං මහා කස්සපං ඒතද වෝච කච්චි තේ කස්සප කමනීයං කච්චි යාපනීයං කච්චි දුක්ඛා වේදනා පටික්කමන්ති නෝ අභික්කමන්ති පටික්කමෝසානං පඤ්ඤායති නෝ අභික්කමෝ තීන මේ භන්තේ කමනීයං නයාපනීයං බාල්හා මේ දුක්ඛා වේදනා අභික්කමන්ති නෝ පටික්කමන්ති අභික්කමෝසානං පඤ්ඤායති නෝ පටික්කමෝති සත්ති මේ කස්සප බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති කතමේ. සත්ත. සති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ධම්ම විචය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති විරිය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පීති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති සමාධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ඉමේ ඛෝ කස්සප සත්ත බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති තග්ග භගව බොජ්ක්‍ධංගා තග්ග සුගත බොජ්ක්‍ධංගා තීදම වෝච භගවා අත්තමනෝ ආයස්මා මහා කස්සපෝ භගවතෝ භාසිතං අභිනන්දී උට්ඨාහිතායස්මා මහා කස්සපෝ තම්හා ආබාධා තථා පහීනෝ ඡායස්මතෝ මහා කස්සපස්ස සෝ ආබාධෝ අහෝසීති ඒතේන සච්ච වජ්ජේන සුත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිවාපේ තේන කෝපන සමයේන ආයස්මා මහා මොග්ගල්ලානෝ ගිජ්ඡකූටේ පබ්බතේ විහරති ආබාධිකෝ දුක්ඛිතෝ බාල්ල ගිලානෝ අථ ඛෝ භගවා සායන්න සමයං පතිසල්ලානා උට්ඨිතෝ යේනායස්මා මහා මොග්ගල්ලානෝ තේනුපසංකමි උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදී නිසජ්ජ ඛෝ භගවා ආයස්මන්තං මහා මොග්ගල්ලානං ඒතද වෝච කච්චි තේ මොග්ගල්ලාන කමනීයං කච්චි යාපනීයං කච්චි දුක්ඛා වේදනා පටික්ඛමන්තිනෝ අභික්ඛමන්ති පටික්ඛමෝසානං. පුඤ්ඤායතිනෝ අභික්කමෝති නමේ භන්තේ කමනීයං නයාපනීයං බාල්හා මේ දුක්ඛා වේදනා අභික්කමන්තිනෝ පටික්කමන්ති අභික්කමෝසානං පඤ්ඤායතිනෝ පටික්කමෝති සත්ති මේ මොග්ගල්ලාන බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලී කතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති කතමේ සත්ථ සති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ධම්ම විචය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති විරිය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පීති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති සමාධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ඉමේ ඛෝ මොග්ගල්ලාන සත්ත බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති තග්ග භගව බොජ්ක්‍ධංගා තග්ග සුගත බොජ්ක්‍ධංගාති ඉදම වෝච භගවා අත්තමනෝ ආයස්මා මහා මොග්ගල්ලානෝ භගවතෝ භාසිතං අභිනන්දී වුට්ටායි චායස්මා මහා මොග්ගල්ලානෝ තම්හා ආබාධා තථා පහීනෝ චායස්මතෝ මහා මොග්ගල්ලානස්ස සෝ ආබාධෝ අහෝසීති තේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං එවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිවාපේ තේන කෝපන සමයේන භගවා ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාල්හ ගිලානෝ අථ ඛෝ ආයස්මා මහා චුන්දෝ. න සමයං පතිසල්ලානා වුට්ඨිතෝ යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නං කෝ ආයස්මන්තං මහාචුන්දං භගවා ඒතද වෝච පටිභන්තු තං චුන්ද බොජ්ක්‍ධංගාති සත්ථි මේ භන්තේ බොජ්ක්‍ධංගා භගවතා සම්මදක්ඛාතා භාවිතා බහුලී කතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති කතමේ සත්ථ සති සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. ධම්ම විචය සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. විරිය සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. පීති සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. සමාධි සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ කෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී කතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. ඉමේ කෝ භන්තේ සත්ථ බොජ්ක්‍ධංගා භගවතා සම්මදක්ඛාතා භාවිතා බහුලී කතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති. තග්ග චුන්ද බොජ්ක්‍ධංගා තග්ග චුන්ද බොජ්ක්‍ධංගාති. ඉදම වෝචායස්මා මහා චුන්දෝ සමනුඤ්ඤෝ සත්තා හෝසි උට්ඨාහි ච භගවා ධම්මා ආබාධා තථා පහීනෝ ච භගවතෝ සෝ ආබාධෝ අහෝසි. තේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. ඊවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්ථියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ තේන කෝපන සමයේන ආයස්මා ගිරිමානන්දෝ ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාල ගිලානෝ අථ කෝ ආයස්මා ආනන්දෝ. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නෝ ඛෝ ආයස්මා ආනන්දෝ භගවන්තං ඒතදවෝච ආයස්මා භන්තේ ගිරිමානන්දෝ ආබාධිකෝ දුක්ඛිතෝ බාල්‍ය සාධු භන්තේ භගවා යේනායස්මා ගිරිමානන්දෝ තේනුපසංකමතු අනුකම්පං උපාදායාති සචේ ඛෝ ත්වං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා දස සංඥා භාසෙය්‍යාසි ථානං කෝ පනීතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්පස්සම්භෙය්‍ය කතමේ දස අනිච්ච සංඥා අනත්ථ සංඥා අසුභ සංඥා ආදීනව සංඥා පහාන සංඥා විරාග සංඥා නිරෝධ සංඥා සබ්බ ලෝකේ අනභිරත සංඥා සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා ආනාපාන සති කතමා චානන්ද අනිච්ච සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති රූපං අනිච්චං වේදනා අනිච්චා සංඥා අනිච්චා සංඛාරා අනිච්චා විඤ්ඤාණං අනිච්චන්ති ඉති මේසු පංච සුපාදානක්ඛන්ධේසු අනිච්චානුපස්සී විහරති අයං උච්චතානන්ද අනිච්ච සංඥා කතමා චානන්ද අනත්ථ සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති චක්ඛුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්දා අනත්තා ඝානං අනත්තා ගන්ධා අනත්තා ජිව්හා අනත්තා රසා අනත්තා කායෝ අනත්තා පොට්ඨබ්බා අනත්තා මනෝ අනත්තා ධම්මා අනත්තාති ඉති මේසු චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු අනත්තානුපස්සී විහරති. අයං උච්චතානන්ද අනත්ථ සංඥා කතමා චානන්ද අසුභ සංඥා ඉධානන්ද භික්ඛු ඉමමේව කායං උද්ධං පාදතලා අධෝ කේස මත්තකා තච පරියන්තං පුරං නානප්පකාරස්ස අසුචිනෝ පච්චවෙක්ඛති අත්ථි ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ මංසං නාහාරෝ අට්ඨි අට්ඨි මිඤ්ඤා වක්ඛං හදයං යකනං කිලෝමකං පිහකං පප්පාසං අන්තං අන්ත ගුණං උදරියං කරීසං පිත්තං සෙම්හං පුබ්බෝ. ලෝහිතං සේදෝ මේදෝ අස්සු වසා khේලෝ සිංහානිකා ලසිකා මුත්තන්ති ඉති මස්මින් කායේ අසුභානුපස්සී විහරති. අයං උච්චතානන්ද අසුභ සංඥා කතමාචානන්ද ආදීනව සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. බහු දුක්ඛෝ ඛෝ අයං කායෝ බහු ආදීනවෝ ඉති මස්මින් කායේ විවිධා ආබාධා උප්පජ්ජන්ති. සෙය්‍යථීදං චක්ඛු රෝගෝ සෝත රෝගෝ ඝාන රෝගෝ ජිව්හා රෝගෝ කාය රෝගෝ සීස රෝගෝ කන්න රෝගෝ මුඛ රෝගෝ දන්ත රෝගෝ කාසෝ සාසෝ පිනාසෝ ඩවෝ ජරෝ කුච්ඡි රෝගෝ මුච්ඡා පක්ඛන්දිකා සූලා විසූචිකා කුට්ඨං ගණ්ඩෝ කිලාසෝ සෝසෝ අපමාරෝ දද්දු කණ්ඩු කච්ඡු රਖසා විතච්ඡිකා ලෝහිත පිත්තං මධුමේහෝ අංසා පිලකා බගන්දලා පිත්ත සමුට්ඨානා ආබාධා සිම්හ සමුට්ඨානා ආබාධා වාත සමුට්ඨානා ආබාධා සන්නිපාතිකා ආබාධා උතු පරිණාමජා ආබාධා විෂම පරිහාරජා ආබාධා ඕපක්කමිකා ආබාධා කම්ම විපාකජා ආබාධා සීතං උණ්ණං ජිගච්ඡා පිපාසා උච්චාරෝ පස්සා හෝති ඉති මස්මින් කායේ ආදීනවානුපස්සී විහරති. අයං උච්චතානන්ද ආදීනව සංඥා කතමාචානන්ද පහාන සංඥා ඉධානන්ද භික්ඛු උප්පන්නං කාම විතක්කං නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. උප්පන්නං ව්‍යාපාද විතක්කං නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. උප්පන්නං විහිංසා විතක්කං නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. උප්පන්නුප්පන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාධිවාසේති පජහති විනෝදේති ව්‍යන්ති කරෝති අනභාවං ගමේති. අයං උච්චතානන්ද පහාන සංඥා කතමාචානන්ද විරාග සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමථෝ සබ්බූපධි පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිබ්බානන්ති. අයං උච්චතානන්ද විරාග සංඥා කතමාචානන්ද නිරෝධ සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංචික්ඛති. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ. සංඛාර සමථෝ සබ්බූපධි පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ නිරෝධෝ නිබ්බානන්ති අයං උච්චතානන්ද නිරෝධ සංඥා කතමාචානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා ඉධානන්ද භික්ඛු යේ ලෝකේ උපායුපාදානා චේතසෝ අධිට්ඨානාභිනිවේසානුසයා තේ පජහන්තෝ විරමති න උපාදීයන්තෝ අයං උච්චතානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා කතමාචානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා ඉධානන්ද භික්ඛු සබ්බ සංඛාරේහි අට්ඨීයති හරායති ජිගුච්ඡති අයං උච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කතමාචානන්ද ආනාපාන සති ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිධාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝව අස්ස සති සතෝ පස්ස සති දීඝං වා අස්ස සන්තෝ දීඝං අස්ස සාමීති පජානාති දීඝං වා පස්ස සන්තෝ දීඝං පස්ස සාමීති පජානාති රස්සං වා අස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති රස්සං වා පස්ස සන්තෝ රස්සං පස්ස සාමීති පජානාති සබ්බ කාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සබ්බ කාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං කාය සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං කාය සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති පීති පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති පීති පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති සුඛ පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සුඛ පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති චිත්ත සංඛාර පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති චිත්ත සංඛාර පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං චිත්ත සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං චිත්ත සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති චිත්ත පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති චිත්ත පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති අභිප්පමෝදයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති අභිප්පමෝදයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති සමාදාහං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති සමාදාහං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති විමෝචයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති විමෝචයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති අනිච්චානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. විරාගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. විරාගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. නිරෝධානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. නිරෝධානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. පටිනිස්සග්ගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති. අයං උච්චතානන්ද ආනාපාන සති සචේ ඛෝ ත්වං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා ඉමා දස සඤ්ඤා භාසෙය්‍යාසි ඨානං කෝ පනේතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ ඉමා දස සඤ්ඤා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්පස්සම්භෙය්‍යාති. අථ කෝ ආයස්මා ආනන්දෝ භගවතෝ සන්තිකේ ඉමා දස සංඥා උග්ගහෙත්වා ඒනායස්මා ගිරිමානන්දෝ තේනුපසංකමි උපසංකමිත්වා ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා අභාසී. අථ කෝ ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානසෝ පටිප්පස්සම්භී වුට්ඨායි චායස්මා ගිරිමානන්දෝ තම්මා ආබාධා තථා පහීනෝ ච පනායස්මතෝ ගිරිමානන්දස්ස සෝ ආබාධෝ අහෝසි. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති විසිකිලිස්මින් පබ්බතේ තත්‍ර කෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුං භගවා ඒතදවෝච පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං වේ භාරං පබ්බතන්ති ඒවං භන්තේ තස්ස පි කෝ භික්ඛවේ වේ භාරස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං පණ්ඩවං පබ්බතන්ති ඒවං භන්තේ තස්ස පි කෝ භික්ඛවේ පණ්ඩවස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ තං වේ පුල්ලං පබ්බතන්ති ඒවං භන්තේ තස්ස පි කෝ භික්ඛවේ වේ පුල්ලස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං ගිද්ධකූටං පබ්බතන්ති ඒවං භන්තේ තස්ස පි කෝ භික්ඛවේ ගිද්ධකූටස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඉමං ඉසිකිළිං පබ්බතන්ති ඒවං භන්තේ ඉමස්ස. ඉදපි කෝ භික්ඛවේ ඉසිගිරිස්ස පබ්බතස්ස ඒසාව සමඤ්ඤා අහෝසි ඒසා පඤ්ඤත්ති භූත පුබ්බං භික්ඛවේ පංච පච්චේක බුද්ධ සතානි ඉමස්මින් ඉසිගිරිස්මින් පබ්බතේ චිර නිවාසිනෝ අහේසුං තේ ඉමං පබ්බතං පවිසන්තා දිස්සන්ති පවිට්ඨාන දිස්සන්ති තමේනං මනුස්සා දිස්වා ඒව මාහංසු අයං පබ්බතෝ ඉමේ ඉසිගිලතීති ඉසිගිලි ඉසිගිලිත්වේව සමඤ්ඤා උදපාදි ආචික්ඛිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමානි කිත්තයිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමානි දේසිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමානි තං සුනාත සාධුකං මනසි කරෝත භාසිස්සාමි ති එවං භන්තේති කෝ තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුං භගවා ඒතද වෝච අරිට්ඨෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි උපරිට්ඨෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි තකර සිඛී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි යසස්සී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි සුදස්සනෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි පියදස්සී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි ගන්ධාරෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි පිණ්ඩෝලෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි උපාසභෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි නීථෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි තථෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි සුතවා නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි භාවිතන්තෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිගිලිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි සත්ත සාරා අනිඝා නිරාසා පච්චේක මේ වජ්ජ ගමුං සුබෝධින් ඒතං විසල්ලානං නරුත්තමානං නාමානි මේ කින්ත යතෝ සුනාත අරිට්ඨෝ උපරිට්ඨෝ තකර සිඛී යසස්සී සුදස්සනෝ පියදස්සී ච බුද්ධෝ ගන්ධාරෝ පිණ්ඩෝලෝ උපාසභෝ ච නීථෝ තතෝ සුතවා භාවිතත්තෝ සුම්භෝ සුභෝ. මේථුරෝ අට්ඨමෝ ච අථස්සු මේඝෝ අනිඝෝ සුදාට්ඨෝ පච්චේක බුද්ධා භවනෙත්ති කීනා හිංගුච හිංගෝ ච මහානුභාවා දේජාලිනෝ මුනිනෝ අට්ඨකෝ ච අථ කෝසලෝ බුද්ධෝ අතෝ සුබාහු උපනේමිසෝ නේමිසෝ සන්ත චින්තෝ සච්චෝ තතෝ විරජෝ පණ්ඩිතෝ ච කාලූපකාලා විජිතෝ ජිතෝ ච අංගෝ ච පංගෝ ච ගුතිජ්ජිතෝ ච පස්සී ජහී උපධින් දුක්ඛ මූලං අපරාජිතෝ මාර බලං අජේසි සත්තා පවන්තා සරභංගෝ ලෝමහංසෝ උච්චංගමායෝ අසිතෝ අනාසවෝ මනෝමයෝ මානච්ඡිදෝ ච බන්ධුමා තදාදි මුත්තෝ විමලෝ ච කේතුමා කේතුම්බරාගෝ ච මාතංගෝ අරියෝ අතච්ඡුතෝ අච්ඡුත ගාමභ්‍යාමකෝ මංගලෝ දබ්බිලෝ සුප්පතිට්ඨිතෝ අසය්‍යෝ khemabhirato ච සෝරතෝ දූරණ්ණයෝ සංඝෝ අතෝ විඋච්ඡයෝ අපරෝ මුනීසය්‍යෝ අනෝමනික්ඛමෝ ආනන්ද නන්දෝ උපනන්දෝ ද්වාදස භාරද්වාජෝ අන්තිම දේහධාරී බෝධි මහානාමෝ අතෝ පිඋත්තරෝ කේසී සිඛී සුන්දරෝ භාරද්වාජෝ සූපතිස්සා භව බන්ධනච්ඡිදා උපසීදරී තණ්හච්ඡිදෝ ච සීදරී බුද්ධෝ අහු මංගලෝ විතරාගෝ උසබච්ඡිදා දුක්ඛ මූලං සන්තං පදං අජ්ජගමුපනීතෝ උපෝසථෝ සුන්දරෝ සච්ච නාමෝ ජයන්තෝ පදුමෝ උප්පලෝ ච පදුමුත්තරෝ රක්ඛිතෝ පබ්බතෝ ච මානත්ථද්ධෝ සෝභිතෝ විතරාගෝ කන්නෝ ච බුද්ධෝ සුවිමුත්ත චිත්තෝ ඒතේ ච අඤ්ඤේ ච මහානුභාවා පච්චේක බුද්ධා භවනෙත්ති කීනා තේ සබ්බ සංඝාති ගතේ මහේසී පරිනිබ්බුතේ වන්දත අප්පමෙය්‍යේති තේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සම්බදා තේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු තේන සච්ච වජ්ජේන හෝතු තේ ජය.